වෙසක් කලාපය සාර්ථක කරගන්නට පුරා දින 5ක් පුරාවට රැගෙන එන්නට අවස්ථාව ඉඩහසර සම්පාදනය කළා. ඉතින් අපේ ගෞරවනීය නායක ස්වාමීන්ද්‍රයාණන් වහන්සේ දෙල්වල අංගීරස නායක ස්වාමීන්ද්‍රයාණන් වහන්සේගේ අනුශාසකත්වයෙන් සහ බාඳුරාගොඩ රාහුල ස්වාමීන් වහන්සේගේ මෙහෙයවීමෙන් ඒ වගේම ගිහි පින්වතුන් ගණනාවකගේ සහයෝගයෙන් මේ වෙසක් කලාපය අපි වෙසක් පුර පසළොස්වක පොහෝ දිනයේදී ආරම්භ කළා. අද පස්වෙනි දිනය අපේ තොරණ රාජ්‍ය විවෘත කිරීමට තමයි සූදානම් වෙන්නේ ආලෝකවත් කිරීමට. මේ කෙටි උත්සව සභාවට පැමිණි ඔබ සියලු දෙනා බොහොම ගෞරවයෙන් යුතුව පිළිගන්නවා. විශේෂයෙන්ම නමස්කාර පූර්වකව මේ පිළිගැනීම මීගමුව අඟුරුකාරමුල්ල ශ්‍රී බෝධිරාජාරාම විහාරස්ථානයේ විහාරාධිකාරී දළුපොත උදයඥාන ස්වාමීන්ද්‍රයාණන් වහන්සේව ඒ ඇතුළු සියලු සම්භාවනීය ගිහි අමුත්තන්ගෙන් අවසරයි. මුලින්ම සූදානම් වෙන්නේ ආගමික වතාවත් සිදු කිරීමට. ඒ සඳහා මේ පාදාභිවන්දනීය ආරාධනය මීගමුව අඟුරුකාරමුල්ල බෝධිරාජාරාම විහාරස්ථානයේ විහාරාධිකාරී ගරුතර දළුපත උදයඥාන ස්වාමීන්ද්‍රයාණන් වහන්සේට අවසරයි ස්වාමීන් වහන්ස.